නිශ්චිත කාරණාවක් සම්බන්ධයෙන් අද දවසේ මේ මාධ්‍ය හමුව පවත්වන්න අපි තීරණය කරේ විශේෂයෙන්ම ඊයේ දවසේ කණිත්තෙල් නීතිගත සංස්ථාව කණිත්තෙල් ගබඩා පරයන්තය කියන ආයතන දෙකේ වෘත්තීය සමිති කිහිපයක් විශේෂයෙන්ම සියලුම වෘත්තීය සමිති නෙවෙයි වෘත්තීය සමිති කිහිපයක් විසින් උපවාසයක් ආරම්භ කළ තිබුණා විශේෂයෙන්ම මේ කණිත්තෙල් නීතිගත සංස්ථාව කටයුතු කරන බෙදාහැරීමේ නියෝජිතයන් සමග ගිවිසුම් ගත වෙලා කටයුතු කරන ඉන්ධන පෙරවුම්හල් 450ක පමණ ප්‍රමාණයක් විදේශීය වශයෙන් කටයුතු කරන ජාත්‍යන්තර වශයෙන් අත්දැකීම් තිබෙන ඉන්ධන ආනයනය බෙදාහැරීම ගබඩා කිරීම සහ අලෙවි කිරීම කියන කාරණා වෙනුවෙන් පසුගිය අවුරුද්දේ මැයි මාසේ ඉදිරිපත් කරපු කැබිනට් පත්‍රිකාව අනුව පසුගිය මැයි මාසේ ඉඳලා ඒ කරගෙන ආපු වැඩපිළිවෙල ඇතුලේ විශේෂයෙන්ම තාක්ෂණික ඇගයීම් කමිටුව ස්ථාවර ප්‍රසම්පාදන කමිටුව එවැගේම බලශක්ති කමිටුව ඇතුළු මේ සියලුම නිලධාරීන්ගේ අධීක්ෂණය කරලා ඉන් පසුව තෝරාගෙන තිබුණා මේ රටේ ව්‍යාපාර කිරීම සඳහා බලපත්‍ර ලබා දීමට නිර්දේශ කළ තිබුණා බලශක්ති කමිටුවත් ඒ වගේම මේ ප්‍රසම්පාදන කමිටුත් ජාත්‍යන්තර වශයෙන් සිටින සමාගම් තුනකට එකක් සයිනොපෙක් සමාගම දෙවෙනි එක ඔස්ට්‍රේලියාවේ සහ නවසීලන්තයේ දැනටත් කටයුතු කරන යුනයිටඩ් පෙට්‍රෝලියම් කියන ඉන්ධන බෙදාහැරීමේ ආයතනයට ඒ වගේම ඇමරිකානු එක්සත් ජනපදයේ සහ මෙක්සිකෝවල ස්ථාපනය කරලා කටයුතු කරගෙන යන RM Parks සහ ඔවුන් සමග අනුබද්ධ වෙච්ච ආයතනයක් හැටියට ෂෙල් සමාගමට මේ රටේ විශේෂයෙන්ම ලංකා කණිත්තෙල් නීතිගත සංස්ථාව ගිවිසුම් ගතලා තියෙනවා. ඒක ලංකාවේ කණිත්තෙල් නීතිගත සංස්ථාවල අයිතිය තියෙන පිරුම්හල් නෙවෙයි. ගිවිසුම් ගත වෙලා තියෙන නියෝජිත පිරුම්හල් 450ක් ලබා දීමක් වෙනුවෙන් කටයුතු කළ තිබුණා. ඒ අනුව ඔවුන් උපවාසයක් ආරම්භ කළ තිබුණා ඒ කටයුතු සිදු කරන්න එපා කියලා පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව ඊයේ දවසේ උපවාසය මම හිතන ඉතාමත්ම අසාර්ථක උපවාසයක් බවට පත් වුණා. මොකද මේ වෘත්තීය සමිති නියෝජනය කරන නායකයන් පමණයි ඒ උපවාසයට සහභාගී වෙලා හිටියේ. ඔවුන්ට අඩුමතරමේ ඔවුන්ගේ තියෙන සම්පූර්ණ සමාජිකයන් පොළොමව ගන්න බැරි වුණා ඒ උපවාසයට විරෝධතාවයට දායක කරගන්න. නමුත් කෑම පය කුලදී ඒ සමාජිකයන් විසින් විශේෂයෙන්ම සේවයේ නියුක්ත වෙලා හිටපු සේවකයන්ට බලපෑම් කරමින් බීමතින් ඒ පරිශ්‍රයට ඇතුල් වෙලා විශේෂයෙන්ම ඔවුන්ට තර්ජනය කරමින් ඔවුන් සියලු දෙනා සේවයෙන් ඉවත් කිරීමට කටයුතු කළ තිබුණා. ඒ සේවයෙන් ඉවත් කිරීමට කටයුතු කිරීමේදී අනාරක්ෂිතව හැසිරීම නිසා විශේෂයෙන්ම මේ නල පද්ධති වසා දැමීම ඒ වගේම ගුවන් යාන ඉන්ධන විශේෂම මේ රටට පැමිණෙන සංචාර කර්මාන්තය මේ වෙලාවේ ඉතාමත්ම දියුණු වෙමින් පවතින මොහොතක්. ඒ දියුණු වෙමින් පවතින මොහොතේ ගුවන් යානාවලට අවශ්‍ය ඉන්ධන සැපයීම අඛණ්ඩව සිදු කළ යුතුයි. නමුත් ගුවන් යානාවලට ඒ ඉන්ධන සපයන දුම්රිය නවතා දැමීමට පවා ඒ වෘත්තීය සමිති නායකයන් සහ කඩාකප්පල්කාරයෝ කටයුතු කරපු පිරිසක් උත්සාහ කළ තිබුණා. මේකේ කණ්ඩායම් දෙකක් ඉන්නවා. වෘත්තීය සමිති නායකයන් හැටියට දීර්ඝ කාලයක් මේ ආයතන දෙකේ නිදහස් වෙලා සේවයෙන් නිදහස් වෙලා කටයුතු කරන පිරිස ඉන්නවා. තව කොටසක් ඉන්නවා මේ ආයතනවල සේවය කරලා විශ්‍රාම ගිහිල්ලා තවමත් වෘත්තීය සමිති හැටියට කටයුතු කරන. ඒතර මේ කණ්ඩායම් දෙක තමයි එකට එකතු වෙලා මේ කටයුතු කරේ. ඒකට මම නැවතවතාවක් කියනවා මේ ආයතන දෙකේ 95%කට වැඩි සේවකයන්ගේ කිසිම දායකත්වයක් ලබා දුන්නේ නැහැ. ඔවුන් අද දවසේ සේවයට වාර්තා කළ තියෙනවා අපි බලාපොරොත්තු වෙච්ච සියලු දෙනාම අද උදෑසන 6 ඉඳලා ඒ සේවා කටයුතු ආරම්භ වුණා. දැන් උදේ 6 ඉඳලා පෙරවරු 9 වෙනකට පමණ මේ පරයන්තවලින් විශේෂයෙන්ම කොළොන්නාව, සපුගස්කන්ධ, මුතුරාජවෙල ඇතුළුව අනුරාධපුර, බදුල්ල, මඩකලපුව, ගාල්ල, හපුතලේ, කංකසන්තුරේ, කුරුණෑගල, මාතර, පේරාදෙණිය මේ කියන අපේ
ප්‍රාදේශීය කාර්යාල සහ ඩිපෝ මගින් සහ අපේ පරිවර්ත මගින් උදේ 6 ඉඳලා 9 වෙනකොට 6600 ලීටර 6600 ලෝඩ් 86ක් ඩීසල් වශයෙන් උත් 6600 ලීටර ලෝඩ් වශයෙන් 122ක් පෙට්‍රල් 92 මේ වන විට නිකුත් කරලා තියෙනවා. ඒ නිසා ඊයේ දවසේ වුණ අසාර්ථක උත්සාහයක් දැරුවා. ඒක පැත්තකින් ඊයේ දවසේ අපි සූදානම් කළ තිබුණේ ඩීසල් පෙට්‍රල් 6600 ලෝඩ් 507ක් සහ ඩීසල් 6600 ලෝඩ් 451ක් නිකුත් කිරීමයි. නමුත් අපිට හැකියාව ලැබුණේ මේ කඩාකප්පල්කාරී ක්‍රියාව නිසා ඩීසල් 451කින් 333යි ඊයේ අපිට නිකුත් කරන්න පුළුවන් වුණේ 507ෙන් පෙට්‍රල් 92 438ක් ඊයේ දවසේ නිකුත් කරන්න පුළුවන්කම ලැබුණා. ඒ අනුව තමයි ඊ රාත්‍රී කාලේ මේ කඩාකප්පල්කාරී ක්‍රියාව නිසා සේවකයන් එක පැත්තකින් බියටපත් වෙලා තිබුණා සේවයට වාර්තා කරන්න උන්ට තර්ජන එල්ල වෙලා තිබුණා. ඒ නිසා අපිට පොලිසිය යුද හමුදාව අපිට ඒ ආරක්ෂාව ඉල්ලා සිටින සිද්ධ වුණා. ඔවුන්ගේ ආරක්ෂාව වැටදී තමයි රාත්‍රී කාලේ ඉතිරි කටයුතු කරන්න ඔවුන්ට පුළුවන්කම ලැබුණේ. ඒ වගේම විශේෂයෙන්ම මේ කටයුතු ක්‍රියාත්මක වෙලා යන අතරතුර අපිට දැනගන්න ලැබුණා අද දවසේ ඔවුන් සූදානම්ින් සිටියා කියලා මේ සේවයට පැමිණෙන පිරිස් නැවැත්වීම සඳහා. ඒ නිසා විශේෂ ආයතනයක් හැටියට අධිකර ජනාධිපතිතුමා අපි ඒ පිළිබඳව සාකච්ඡා කරා. යනවා අමාත්‍යවරයා හැටියට මම උපදෙස් ලබා දුන්නා ඊයේ දවසේම විශේෂම මේ ආයතන දෙකේ සභාපතිවරයාට සහ පාලන අධිකාරියට ඒ කඩාකප්පල්කාරීව හැසිරුණු පිරිසට එරෙහිව ගත හැකි උපරිම විනය පියවරක් ඒ වගේම ඉදිරියේදී ගත හැකි නීතිමය පියවර ගැනීම සඳහා කටයුතු කරන්න කියලා. ඒ අනුව අද උදෑසනම මේ වෘත්තීය සමිති නායකයන් හැටියට පෙන්වා දෙන සහ කඩාකප්පල්කාරීව හැසිරුණු අඳුනාගත් 20කට ආසන්න පිරිසක් මේ වන විට අනිවාර්ය නිවාඩු යවලා තියෙනවා. ඔවුන්ට සේවා ස්ථානවලට ඇතුල් වීම තහනම් කරලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම සේවය නොකරන විශ්‍රාම ගිහිල්ලා කටයුතු කරන සහ දේශපාලන පක්ෂවල උමනාවන්ට හැසිරෙන පිරිස් ඉන්නවා කඩාකප්පල්කාරීන් දිහා කටයුතු කරන ඔවුන් කෙසේද මේ පරයන්ත තුළට ඇතුල් වුනේ කියන එක පිළිබඳව පරීක්ෂණයක් පවත්වන්න කියලා අපි ඉල්ලීමක් කළා තියෙනවා. ඒ වගේම ඉන්නවා දේශපාලන පක්ෂවල මැතිවරණයට ඉදිරිපත් වෙන අපේක්ෂකයන්. දැන් මැතිවරණයට අපේක්ෂකයන් හැටියට ඉදිරිපත් වෙනකට රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය සහ මැතිවරණ කොමිෂමේ චක්‍රලීගය තමයි නිවාඩු අනුමතක් කරවා ගත යුතුයි. එතර නිවාඩු මත සිටියේදී මේ පරයන්ත කුලට ඇවිල්ලා ඒ කටයුතු කිරීම කියන එකට එරෙහිව මෙමෙ විට පරීක්ෂණ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. සභාපතිතුමා මීට සුළු මොහොතකට පෙර මට දැනුවා ලිඛිතව මේ වන විට සියලුම ආරක්ෂක අංශවලට ආරක්ෂක ගේට්ටු වෙත මේ පරයන්තවල සහ ප්‍රාදේශීය කාර්යාලවල තරාතිරම නොබලා ඒ සඳහා නායකත්ව දීපු කඩාකප්පල් කරපු සමහර පොදු ජන පෙරමුණේ වෙන්න පුළුවන් අපිත් එක්කකට දේශපාලනය කරපු කඳවුරේ වෙන්න පුළුවන් සමහර විට සමග ජන බලවේගය අනුබද්ධ වෙන්න පුළුවන් ජනතා විමුක්ති පෙරමුණේ වෙන්න පුළුවන් කුමන දේශපාලන පක්ෂයක වුණත් ඒ සියලු දෙනාට විරුද්ධව ඒ අවශ්‍ය නීතිමය පියවර ගැනීමට අපි කටයුතු කරනවා. ඒක නම් මූලික අධ්‍යයන හැටියට තමයි ඔවුන්ගේ දැනට අනිවාර්ය නිවාඩු යවලා තියෙන්නේ. ඒතර ඔවුන්ට ඒ පරිශ්‍රය ඇතුළු වෙන්න බෑ. ඒ අනිවාර්ය නිවාඩුවෙන් පසු අපි දැන් කමිටුවක් පත් කරනවා අමාත්‍යාංශ සහ ආයතනය ඔවුන් පිළිබඳව තිබෙන ඒ CCTV දර්ශන සහ සේවකයන්ගෙන් ලැබිලා තියෙන පැමිණිලි නිලධාරීන්ගෙන් ලැබිලා තියෙන පැමිණිලි අනුව ඔවුන්ට ඉදිරියේදී ගත යුතු විනය ක්‍රියාමාර්ග කුමක්ද කියන එක එයම චෝදනා පත්‍ර බාර දෙනවා. ඊට අමතරව මේක මේ වෙලාවේ තියෙන අත්‍යවශ්‍ය සේවාවක් හැටියට අත්‍යවශ්‍ය සේවා කිරීම තමයි කණිත් තෙල් නීතර සංස්ථාව ඉන්ධන සැපයීම ගබඩා කිරීම බෙදා හැරීම මේ අඛණ්ඩ සිරු කටයුතු සිදු වෙන්නේ. ඒ නිසා අත්‍යවශ්‍ය සේවා නියෝග කඩ කිරීම යටතේ අපිට පවරන්න පුළුවන් උපරිම නීතිය අනුව කටයුතු කරන්න අපි මේ වෙලාවේ තීරණය කළා තියෙනවා. ඒ වගේම අපි ජනතාවගෙන් ඉල්ලීමක් කරන්න ඕන මාධ්‍යනුත් ඔබෙන් ඉල්ලීමක් කරන්න ඕන කලබලයක් ඇති කරගත යුතු නැහැ ඉන්ධන හිඟයක් ඇතිවීම පිළිබඳව. ඉන්ධන හිඟයක් ඇති වෙන්න අපි කටයුතු කරන්නේ නැහැ. මේක තමයි සුණුවක් වෙලාවට බොහෝ දෙනෙක්ගේ මම දන්නවා බොහෝ දෙනෙක් පහුගිය කාලේ අත්දැකීම තිබුණා හරියටම මේ පසුගිය අවුරුද්දේ මාර්තු අප්‍රේල් කාලේ වෙනකම් අපිට තිබුණ ඉන්ධන පොලිම අත්දැකීම. ඒ අවුරුද්දකට පස්සේ ඉන්ධන පොලිම නැති කරගෙන අඛණ්ඩ විදුලි බලය ලබා දෙමින් මේ රටේ සංවර්ධන ක්‍රියාවලිය ඉදිරියට යන මොහොතක
නැවත වතාවක් කෝලින් මැති කිරීමට හිඟයක් ඇති කිරීමට කටයුතු කරන්න අපි දෙන්නේ නැහැ. ඒ නිසා අපි මාධ්‍යනුත් ඉල්ලීමක් කරනවා, ජනතාව ඉල්ලීමක් කරනවා. කලබල විය යුතු නැහැ. අපේ සංචිතවල මම විශ්වාස කරනවා අපේ අවුරුදු 4ක 5ක කාලය තුල තිබුණු ඉහළම සංචිත ප්‍රමාණය ඉන්ධන වශයෙන් මේ වන විට ලංකා කණිත නීතිගත සංස්ථාවේ ලංකා IOC සමාගම තුලක් තියෙනවා. ඇනෝම් කරලා තියෙනවා ඊළඟ අවශ්‍යතාවයන් වෙනුවෙන්. ඒකට අවශ්‍ය මුදල් ටික අපි ලබාගෙන තියෙනවා. ඒ නිසා කිසිම ආකාරයක බියක් පළ කරගත යුතු නැහැ. ඉන්ධන නොමැති වීමක් පිළිබඳව කාරණා කීපයක් තියෙනවා. ඊයේ දවසේ සිදුවෙච්ච කඩාකප්පල්කාරී ක්‍රියාව නිසා යම් බියකට ජනතාවපත් වුණා. දෙවෙනි කාරණාව ඉන්ධන පෙරෝමහල හිමියනුත් කොටසක් ඉන්නවා ඉන්ධන මිල වෙනස් වෙයි කියන බලාපොරොත්තුවත් එක්ක. මොකද අප්‍රේල් මාසේ සංශෝධනයක් කළ යුතුයි. අපි හැම මාසයකටම සැරයක් පළවෙනි සතියේ සංශෝධනය කිරීම තමයි මේ කටයුත්ත. ඒ අනුව අප්‍රේල් මාසේ ඒ සංශෝධනයේ බලාපොරොත්තු වෙයි. ඒකෙදි අලාභයක් සිදු වෙයි කියලා ඇනෝම් නොකරන ඉන්ධන පෙරෝමහලුත් තියෙනවා. ඒ නිසා අපි ඔවුන්ටත් කියනවා ඔවුන් ගිවිසුම් ගත වෙලා ඉන්නේ විශේෂයෙන්ම ඔවුන් පවත්වාගෙන යා යුතුයි අවම ඉන්ධන තොගයක් ඔවුන්ගේ ගබඩා තුල. ඒ නිසා ඒක පවත්වාගෙන යන කටයුතු කරන්න අපි නැවත වතාවක් ඉල්ලනවා. ඒ ඉන්ධන පෙරෝමහල් හිමියන්ගෙන් අපි ඉල්ලීමක් කරනවා කරුණා කරලා උදවුනාසෙලා ඒ ඇනෝම් සිදු කරන්න. ඇනෝම් අනුව අපිට බෙදා හැරීමේ කටයුතු කරන්න පුළුවන්. බෙදා හැරීමේ කටයුතු පොලිසිය, යුද හමුදා, විශේෂ කාර්ය බලකාය මේ සියලුම දෙනාගේ සහයෝගය ඇතුව ඔවුන්ගේ ආරක්ෂාව යටතේ මේ වන විට සිදු වෙමින් පවතිනවා. මම ආරක්ෂක අංශවලට ඔවුන්ට සුතිවන්ත වෙනවා මේ කටයුතු කිරීම පිළිබඳව. මට සභාපතිවරයා දැන් ඒ නම් ලයිස්තු එවලා තියෙනවා. මම හිතනවා 20කට වැඩි නාම ලයිස්තුවක් තියෙනවා. විශේෂයෙන්ම කනගාටුවේ කියන්නේ පොදුජන පෙරමුණේ වෘත්ති සමිතියේ ප්‍රධානීක පවා මේ කටයුත්තේ ඉන්නවා. ඒ නිසා අනුබත් වෙලා අපිත් එක්ක එකට දේශපාලනය කරපු නමුත් අපිට විනය පවත්වා ගැනීම අත්‍යවශ්‍යයි. මේ ආයතනවල විනය පිරිහීම කලමනාකාරීත්වයට මේක හසුරුවා ගැනීමට නොහැකිම කාරණා හින්දා මේ ආයතන කඩාගෙන වැටලා තියෙනවා. අද අපි ඒ නිසා සියලු දෙනාගෙන් ඉල්ලීමක් කරනවා මේ කටයුත්තේදී මේ කටයුත්තේදී මේ ඔබ තවුන්නාසලාගේ සහාය බලාපොරොත්තු වෙනවා ජනතාවට මේ පණිවිඩය ලබා දෙන්න කටයුතු කරයි කියලා. ඒ වගේම විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි දින කීපය තුලදී විශේෂයෙන්ම මේ ඉන්ධන බෙදා හැරීමේ ක්‍රියාවලිය තවත් වේගවත් කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි දන්නවා උත්සව සමයක් එන්නේ. උත්සව සමයට අවශ්‍ය තොග ඒ ස්ථානවල අපි ගබඩා කිරීමටත් අපි කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි කියන්න ඕන පහුගිය කාලයේ දිගින් දිගටම මේ වෘත්තීය සමිතිය වල බොහෝ දෙනෙක් විශාල වරප්‍රසාද ගණනාවකට හිමිකම් කිව්වා. දැන් ලංකා කණිත නීතිගත සංස්ථාව ගත්තොත් ගබඩා පර්යන්තය ගත්තොත් එහෙම වෘත්තීය සමිතියේ නායකයොන්ට වෙන් කළ තිබුණා මේ ආයතනින් නිල වාහන හතරක් වෙන් කළ තිබුණා. ඔවුන්ට වෙන් කළ තිබුණා ඉන්ධන වෙන් කළ තිබුණා. සමහර අවස්ථා අසීමිත ඉන්ධන කෝටාවන් වෙන් කළ තිබුණා. පසුගිය මාසේ අපි උපදෙස් ලබා දීලා ඒ සියලුම රතවාහන ලබා ගන්න අපි කටයුතු කර තියෙනවා. කිසිම රතවාහනයක් ඉන්ධන නොමිලේ ලබා දෙන්න ඉන්ධන කෝටාවක් ලබා දෙන්න කටයුතු කරලා නැහැ. සමහරට මේවත් ඔවුන්ට තියෙන ප්‍රශ්න වෙන්න පුළුවන්. මොකද පහුගිය කාලෙම පුරුදු වෙලා හිටියේ එක පැත්තකින් ආයතනින් පඩි ලබා ගන්නෝ කිසිම සේවයක් නොකර නිදහස් වෙලා ඉඳලා ආයතනයේ තියෙන සියලුම සම්පත් භාවිතා කරමින් දේශපාලන කටයුතු කිරීම සඳහා කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අපි එකක් කියන්න ඕන සේවයට ඉතාමත්ම කැපවීමෙන් වැඩ කටයුතු කරන නිලධාරීන් ගණනාවක් ඉන්නවා. ඒ නිසා ඔවුන්ගේ සේවය අපි අතිශයින්ම අගය කරනවා. මේ වෙලාව ඔවුන් දැනුත් කියන්නේ ඔවුන් කිසිම වෘත්තීය සමිතියට සම්බන්ධ නැහැ. ඔවුන්ගේ සේවය පවත්වා ගැනීම සඳහා අවශ්‍ය වටපිටාව සකස් කරලා දෙන්න කියන එක තමයි ඔවුන් යෝජනා කරන්නේ. ඒ නිසා මම විශ්වාස කරනවා ඉදිරියේදී අකණ්ඩ ඉන්ධන සැපයුමක් සඳහා ඒ අවශ්‍ය වටපිටාව නිර්මාණය වෙයි. අපිට තව තීන්දුව ගන්න අවශ්‍ය නම් තව ඉදිරියේදී සේවයට වාර්තා නොකරන සේවය කඩාකප්පල් කරන හිතාමතා අවහිර කරන ඒ ඕනෑම පුද්ගලයෙකුගේ තරාතිරම නොබලා කටයුතු කරන්න අපි තීරණයක් කරන් දෙන ප්‍රතිපත්ති තීන්දුවක්.
එනිසායි ප්‍රතිපත්ති තීන්දුව අනුව ඉදිරියටත් අපි කටයුතු කරනවා කියන එක මේ වෙලාවේ අපි මතක් කරනවා. ඒ වගේම විශේෂයෙන්ම ඊයේ දවසේ ඇතිවෙච්ච අපහසුතාවය පිළිබඳව ජනතාවට අපි අපේ කනගාටුව පළ කරනවා. ඇතිවෙච්ච බෙදා හැරීමේ අඩුපාඩුව නිසා පෝලිම් වල නැවත වතාවක් ඒ අත්දැකීම ලබන්න සිද්ධ වුණා. ඊ රාත්‍රිය අපි දැක්කා ඒක. බොහෝ දෙනෙක් තමන්ගේ අර QR කේතේ කෝටාව අවසන් වුණේ ඊයේ රාත්‍රියේ. මැදම රාත්‍රියේ. එතන අද උදෑසන සතියකට පස්සේ පළවෙනි වතාවට සතියේ ඉන්ධන ලබා ගන්න පෝලිමට එක් වෙන දිනේ. ඒ නිසා අපි දැක්කා අද උදෑසන පෝලිම් විශාල ප්‍රමාණයක් තිබුණා. නමුත් අපි හිතනවා අද දවස ගත වෙන විට ඒ පෝලිම් කෙමෙන් කෙමෙන් ඉවත් වෙයි කියලා. ඒ නිසා ඒ වෙනුවෙනුත් අපි කටයුතු කරනවා කියන එක මේ වෙලාවේ අපි මතක් කරනවා. ඒ වගේම විශේෂයෙන්ම අපි ඒ වගේම අපි විශේෂයෙන්ම අප්‍රේල් මාසයේ සිදු කරන්න බලාපොරොත්තු වෙලා තිබුණු මිල සංශෝධනය. සාමාන්‍යයෙන් මිල සංශෝධනයක් සිදු වෙන්න අපි බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍යයෙන් මාසේ පළවෙනි සතියේ. ඒ අනුව තමයි ඔවුන් සියලු දෙනාම මාසේ පළවෙනි සතිය ඉලක්ක කරගෙන මේ ඉන්ධන පිරුම්හල ඇනුම් කටුදු සිදු කිරීම නොකරලා තිබුණේ. ඒ නිසා ඒකෙදී අපි දන්නවා සාමාන්‍යයෙන් අඩුවීමක් වුණොත් එහෙම ඒ කලාභයක් සිද්ධ වෙනවා ඒ පිරුම්හල් හිමිකරුවට. හැබැයි වැඩි වෙන අවස්ථාවේ ඒ ලාභය හිමි වෙනවා. ඒ නිසා ලාභ අලාභ දෙකම පහුගිය කාලවල සිද්ධ වෙලා තියෙනවා. මම හිතනවා ලාභ අලාභ වලට වැඩිය ලාභ සිද්ධ වෙලා තියෙනවා. මොකද විටින් විට අවස්ථා කීපකදී මිල සීක්‍රෙන් ඉහළ දැමීම නිසා. ඒ නිසා කෙසේ නමුත් අධිකර ජනාධිපතිතුමා උදෑසන මට කතා කරා සාකච්ඡා කළා. එතුමා කිව්වේ මේ අවස්ථාවේ තියෙන තත්ත්වයක් සමග විශේෂයෙන්ම මේ තියෙන පෝලිම් යම්කිසි දුරකට අඩු කර ගැනීම සඳහා ඒ වගේම අප්‍රේල් මාසේ අපි පළවෙනි සතියේ යෝජනා කළ තිබුණු සංශෝධනය අද දවසේ ඉඳලා ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අධිකර ජනාධිපතිතුමාගේ උපදේශ පරිදි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක අපි හඳුන්වා දුන්නා මිල සූත්‍රය. ඒ මිල සූත්‍රයේ ඒ ආකාරයටම පවත්වාගෙන යන තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අද රාත්‍රී මැදම රාත්‍රියේ ඉඳලා අපේ ඉන්ධන මිල ගණන් වල සංශෝධනය සිදු වෙනවා. ඒ වගේම අද දවසේ විතර මේක එක අවස්ථාවකදී විතරක් කරන කටයුත්තක් හැටියට බෙදුම් කරුවන්ට යම් අසාධාරණයක් නොවන ලෙස. දැන් අද උදෑසන ඉන්ධන ලබා ගත්ත අද දවස තුල ඉන්ධන ලබා ගන්න බලාපොරොත්තුෙන් මුදල් ලබා දීලා ඇනෝම් කරලා ඉන්න කට්ටියට අද සමහරට ඒ බවුසර් රථය ගෙනියන්න පෙර මේ මිල සංශෝධනය සිද්ධ වෙනවා. එහෙම වුණොත් එහෙම ඔවුන්ට අලෙවි කරන්න වෙන්නේ ඉතාමත්ම ලොකු අලාභයක් එක්ක. ඒ නිසා අද දවසේ පමණක් ඒ ඉන්ධන ඇනෝම් කරපු පිරිසට යම් සාධාරණයක් කරමින් ඔවුන්ට ඒ සිදුවෙච්ච අලාභයේ කොටසක් අපි ලංකා කණිත නීතික සංස්ථාවෙන් දරා ගැනීමේ පදනම මත ඒ ක්‍රියාවලියට අපි අවතීර්ණ තීන්දුව කළා තියෙනවා. ඒ අනුව අපි සියලුම බෙදුම් කරුවන්ගෙන් ඉල්ලීම් කරනවා ඇනවුම් නොපමාව සිදු කරන්න. අද දවසේ ඇනවුම් දැම්ම කියලා දැන් ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මේ නිවේදනය සිදු කරාට පස්සේ අපි අලුත් මිල ගණන් යටතේ ඒ ඇනවුම් ලබා දෙන්න අපි කටයුතු කරනවා. නමුත් මේ ඇනවුම් යා යුතුයි ඉන්ධන පිරුම්හල් වෙත. අද දවසේ ටික කාලයක් යයි එක ගත වෙන්න. එනිසා අද රාත්‍රියේ මැදම රාත්‍රියේ සිට බලපැවැත්වෙන පරිදි අධිකර ජනාධිපතිතුමා මේ විෂයභාර අමාත්‍යවරයා හැටියට මුදල් අමාත්‍යවරයා හැටියට අනුමැතිය ලබා දීලා තියෙනවා. මිල සූත්‍රයේ අනුව පෙට්‍රල් 92 ලීටරයක් රුපියල් 60කින් අඩු කිරීම සඳහා යෝජනා කරලා තියෙනවා. අනුමැතිය ලබා දීලා තියෙනවා. ඒ අනුව රුපියල් 400කට පවතින පෙට්‍රල් 92 ලීටරයක් රුපියල් 340කට අලෙවි කිරීම සඳහා අද රාත්‍රියේ මැදම රාත්‍රියේ 12 ඉඳලා සිද්ධ වෙනවා. ඒ වගේම ලංකා ඔටෝ ඩීසල් නැත්නම් සුදු ඩීසල් ලීටරයක් රුපියල් 80කින් අඩු කිරීමට ජනාධිපතිවරයා අනුමැතිය ලබා දීලා තියෙනවා. ඒ අනුව මේ වන විට රුපියල් 405ක පවතින ලීටරය රුපියල් 325ක් දක්වා අඩු වෙනවා අද මැදම රාත්‍රියේ ඉඳලා. පෙට්‍රල් 95 ලීටරයක් රුපියල් 135කින් අඩු කරන්න
අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 510කට තියෙන පෙට්‍රල් 95 ලීටරය රුපියල් 375 දක්වා අඩු වෙනවා. ඒ වගේම සුපර් ඩීසල් ලීටරයක් රුපියල් 45කින් අඩු කරන්න අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 510ට පවතින සුපර් ඩීසල් ලීටරය රුපියල් 465 දක්වා අඩු වෙනවා. ඒ වගේම භූමි තෙල් රුපියල් 10කින් අඩු කිරීම සඳහා අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 305කට තියෙන භූමි තෙල් ලීටරයක් රුපියල් 295 දක්වා පහත හෙලන්න පහත දමන්න අධිකරණ ජනාධිපතිතුමා මුදල් අමාත්‍යවරයා හැටියට මට ඒ අනුමැතිය ලබා දීලා තියෙනවා. ඒ අනුව අපි මේක කළ යුතුව තිබුණේ අප්‍රේල් මාසයේ පළවෙනි සතියේ. නමුත් මේ රටේ තියෙන පත්ත්වය ජනතාව පෝලිං වල ඉන්න අවස්ථාවේ අපි මේ සහනය කලින්ම ලබා දිය යුතුයි කියලා තීරණය කරා. ඒ අනුව මීළඟ මිල සංශෝධනය සිදු වෙන්නේ මැයි මාසයේ පළවෙනි සතියේ. අප්‍රේල් මාසයේ පළවෙනි සතියේ සිදු කළ යුතු සංශෝධනය තමයි අපි මේ දින 3කට 4කට පෙර සිදු කරන්න කටයුතු කරන්නේ. අද දවසේ ඉන්ධන ඇනුම් කරලා ලබා ගන්න බෙදුම් කරුවන්ට යම් ඒ ඇතිවන අලාභයෙන් කොටසක් අපි කණිත් වෙළඳ නිලධාර සංස්ථා මගින් පියවා දැමීමට අපි තීරණය කළ තියෙනවා. අද දවසේ පමණක් ඒක. ඒ අනුව මේ මොහොතේ ඉඳලා ඒ ලංකා කණිත් වෙළඳ නිලධාර සංස්ථාවේ අලුත් ඇනුම් වලට නව මිල ගණන් ආදේශ වෙනවා. ඒ වගේම අද රාත්‍රියේ 12 ඉඳලා ඒ නිසා අපි ජනතාවන් ඉල්ලනවා පොහොලින් වල දැන් රැඳිලා ඉන්න එපා. අද රාත්‍රී මධ්‍යම රාත්‍රියෙන් පසුව නව මිල ගණන් යටතේ ඒ ඉන්ධන ලබා ගැනීම සඳහා කටයුතු කරන්න කියන එක අපි ඉල්ලනවා. ඒ සඳහා ඔබ තමුන් වහන්සේලාගේ සහය ලබා දෙන්න කියන එකත් අපි ඉල්ලීම කරනවා. ඒ නිසා විශේෂයෙන්ම රජයක් හැටියට අපි කිව්වා අමාරු වෙලාවේ අපි මිල සූත්‍රය හඳුන්වා දුන්නා. ඒ මිල සූත්‍රය අමාරුම කාරණා තිබුණේ මටත් විශේෂ බාර ඇමතිවරයා හැටියට පසුගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ අපිට පළවෙනි අවස්ථාවේ රුපියල් 80කින් පමණ අපිට මිල වැඩි කරන්න සිද්ධ වුණා. අවස්ථා තුනකදී අපි වැඩි කරා. අවස්ථා කීපකදී අපි අඩු කරගෙන ආවා. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා ප්‍රවාහන සංගම් වලින්. ඒ වගේම ආපන ශාලා හිමියන්ගේ. දැන් වැඩි වෙනකොට වැඩි වෙච්ච හැම එක්කෙනාගින්ම අපි ඉල්ලීමක් කරනවා ත්‍රිරෝද රත සංගම් වෙන්න පුළුවන්, ප්‍රවාහන සංගම් වෙන්න පුළුවන්. මොකද පසුගිය මාසෙත් අපි අඩු කිරීමක් කරා. පසුගිය මාසෙ අඩු කිරීම කරාමත් සමහර වෙලක ප්‍රමාණවත් නැහැ. ඒ අඩු කිරීමට ගාස්තු සංශෝධනයක් කරන්න කියලා කිව්වේ. ඒ නිසා පසුගිය මාසෙ කරපු සංශෝධනයත් මේ මාසෙ සංශෝධනයත් දෙකම එකතු කරොත් එහෙම විශාල සංශෝධනයක් සිදු වෙලා තියෙනවා. ඒ අනුව අපි පසුගිය මාසෙ මේ සැලකිල්ලට ගන්නේ පසුගිය සති 4 තුල අපි ආනයනය කරපු ඇනවුම් වල මිල ගණන් අපි ඒ තියෙන සත්‍ය මිල ගණන් අනුව තමයි මේ මිල සූත්‍රය ආදේශ කරන්නේ. නිසා ඒ ක්‍රියාවලියත් අපි අවතීර්ණ වෙලා තියෙනවා කියන එකත් අපි මෙලයි කියනවා. නිසා කිසිම බියකින් තොරව කටයුතු කරන්න. ඒ වගේම අපි ආරාධනා කරනවා නැවතවතාවක් මේ ආයතනවල සේවය කරන පිරිස වෙනුවෙන් වෘත්තීය සමිති කියන නොමග යවන විවිධ උපක්‍රම වලට අහු වෙන්න එපා. ඔවුන්ගේ සේවයේ ස්ථිරභාවය පිළිබඳව ගැටලුවක් නැහැ. විශේෂයෙන්ම කඩිසරව වැඩ කරන විනයගරුකව වැඩ කරන කිසිම නිලධාරීට විරුද්ධව විනය පියවරක් හෝ ඉවත් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම විශේෂයෙන් අපි කියන්න ඕන උද්ඝෝෂණය කිරීමේ අයිතිය අපි හකුලලත් නැහැ. උපවාස ඕන තැනට කරන්න පුළුවන්. නමුත් කිසිම ආකාරයකින් මේ සේවාවන් බාධා වට පමුණු ආකාරයට කටයුතු කිරීමට අපි ඉඩ දෙන්නේ නැහැ කියන එක මේ වෙලාවේ නැවත වතාවක් අපි කියනවා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපතිතුමා හැටියට ඉන්න අවස්ථාවේ ඒ කැබිනට් මණ්ඩලයේ මම නියෝජනය කරන පොදුජන පෙරමුණ. ඒ නිසා ඒ ආණ්ඩුව ගත්තේ මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ජනාධිපතිවරයා වෙන්න පෙර කැබිනට් අනුමැතිය ලැබිච්ච යෝජනාව. ඒක ක්‍රියාත්මක කිරීම රනිල් වික්‍රමසිංහ මහත්මයාට සිදු කරනවා. ඒ නිසා මම හිතනවා අපේ ප්‍රතිපත්ති පිළිබඳව අපිට හොඳ අවබෝධයක් තියෙනවා ඊට වැඩිය. මේක මේ සියලුම දේ
කාර්යක්ෂමව පවත්වාගෙන යන තමයි අංක 1. පොදුජන පෙරමුණේ පක්ෂයේ ප්‍රතිපත්තිය ජනතාවට අවශ්‍ය සේවාවන් සැපයීම. සේවයේ සපයන්න බැරි නම් සේවාව ඇන හිටිනවා නම් සේමාව කාර්යක්ෂම කරගෙන යන්න බැරි නම් අපිට විකල්ප තීන්දුව ගන්න වෙනවා. ඉතින් පළවෙනි කාරණාව ජනතාව වෙනුවෙන් සේවය සැපයීම. ඒකට තමයි මේ අවශ්‍ය තීන්දුව తీරන අරන් තියෙන්නේ. අවදාකත් ලංකාවේ නම් අනාගතයක් තියෙන එකක් නැහැ. ඒස වෘත්තීය සමිතිය වලට අවශ්‍ය විදියට ඇගීම් කටයුතු කරන්න නෙවෙයි ඒ කමිටු ඉන්නේ. ඒ කමිටු වලට තියෙන තොරතුරු අනුව ඇගීම් කටයුතු කරලා ලබා දුන්නම තමයි ඔවුන්ගේ යෝජනාව අනුමත කරාට පස්සේ තමයි අපි ඒක නිවේදනය කරන්නේ. මගේ මගේ අතේ නැහැ දැන් නම් ටික ඒ ටික මම දැන් ලිඛිත ඔබතුමාලට සංස්ථා සභාපතිතුමාගෙන් මේ පර්යන්ත ඒකෙන් ලබා ගන්න පුළුවන් මම හිතනවා දැනටම මේ ගේට් වලට ලබා දීලා තියෙනවා ඔවුන්ගේ විස්තර ටික. ඒකත් ඔය වගේම දැන් මේ වගේ සමාගම් තුනක් එතකොට ශ්‍රී ලංකා වෙළඳපොළට එනවා. දැන් මේ සමාගම් තුනක් ලංකා වෙළඳපොළට දැන් බයෝස් එකක් තියෙනවා. දැන් මේ වගේ සමාගම් ලංකා වෙළඳපොළට ඒව තුල අපේ ජනතාව කියන මොන වගේ දේවල්ද බලාපොරොත්තු වෙන්නේ මොන වගේ සහනයක් බලාපොරොත්තු වෙන්නේ? ජනතාවට බලාපොරොත්තු වෙන්න පුළුවන් මීට වැඩිය ඉන්ධන වලට සහන. මොකද තරගකාරීත්වයක් නිර්මාණය වෙනවා. ඔවුන් ආනයනය කරන්නේ වෙනත් තුන්වෙනි හතරවෙනි පාර්ශවවලින් නෙවෙයි. ඔවුන් ආනයනය කරන්නේ ඔවුන්ගේ මව සමාගම් තුලින්. ඒ නිසා ඒ ලබා ගන්න වට්ටම් තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ රටේ ජනතාවට අවශ්‍ය පළවෙනි දේ බලශක්ති තහවුරු කිරීම බලශක්ති ආරක්ෂාව සහතික කිරීම ඒ බලශක්ති සැපයුම සහතික කිරීම මෙන්න මේ කියන කාරණා දෙකත් එක්ක කාර්යක්ෂමතාවය වැඩි වෙයි ඒ වගේම මිල පිළිබඳ තරගයක් වෙයි ලංකා කණිත ලිපික සංස්ථාවට වෙනද වගේ කරන්න බෑ ඔවුන්ට අවම මිල ගණන් යටතේ තරඟ කළ යුතුයි මොකද අපි දැනුත් දන්නවා ලංකා කණිත ලිපික සංස්ථාව දැනුත් අලෙවි කරනවට වැඩිය ලබා ගන්න මුදලට වඩා අනු මුදලට සමාන සමාජාට ලංකා යුස් සමාගම ඉන්ධන මිලදී ගැනීමේ කටයුතු සිදු වෙනවා. එක පැත්තකින් අපේ දැන් තියෙන බැංකුවල තියෙන පද්ධතියේ තියෙන තත්වයන් සහ ආර්ථිකයේ තියෙන තත්ත්වයන් එක්ක බලපාලා තියෙනවා. නමුත් ඉදිරියේදී මම හිතනවා මීට වැඩිය තරඟයක් ඇති වෙනවා ඇනෝම් ලබා ගැනීම. ඒ ඇනෝම් ලබා ගැනීමේ තරඟයක් එක්ක ඒ වාසිය ජනතාවට ලබා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අතතත කොහොමද දැන් දැන් මේ වගේ සමාගම් එක කොහොමද අපිටත් අද අපිටත් කිරිපිටි සම්බන්ධයෙන් විවිධ ජාතන සමාගම් ලංකා වෙළඳපොළේ ඉන්නවා නමුත් අපි කිරිපිටි මිල තීරණය කරන්න ඇත්තටම බැරුවොත් මේ සමාගම් ඒකට පිටතර මිලවත් පහු ගියතාව පාලනය කරන්න බැරි වුණා. කවුද මේ මිල නියාමනය පිළිබඳව තියෙන්නේ සූත්‍රයක් තියෙන මිල සූත්‍රයක්. දැනුත් තියෙන මිල සූත්‍රය. මේ මිල සූත්‍රය අනුව තමයි ලංකා යුස් සමාගම අලෙවි ආනයනය කරන ඇනෝම් වල ප්‍රමාණය කණිත ලිදා සංස්ථා ඇනෝම් කරන පිළිබඳව අධ්‍යයනය කරලා මුදල් අමාත්‍යාංශය අපේ අමාත්‍යාංශය කියන දෙක කටයුතු කරන ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේකට අවශ්‍ය නියාමනයක් ඇති කිරීම සඳහා නියාමනයකට යටත් කරන්න. ඔය වගේ වෙනම නියාමන ආයතනයක් තිබුණොත් නැත්නම් කරස සංස්ථාවකට නෑ කණිත ලිග සංස්ථාව වෙන ආයතන නියෝජනය කරන්න බෑ. කොහොමද ඒක මොනවා යන්න වෙන වෙන රජයේ නියාමන ආයතනයක් තියෙනවා මේකට. උත්සව සමිති නායක මුදවාරි ගන්න සුරය කිරීමක් වගේ කරනවා අපි දැක්කා මේ. අද මේ වාචික කතා කරපු ඔක්කොම කියන්නේ මේ අපි ගැන දන්නේ නැත්නම් ඔබතුමාගේ තාත්තගෙන් අහගන්න කියලා කියනවා. ඒක නම් මොකක්ද? ඇයි මගේ ඒවට මම උත්තර දෙන්න අවශ්‍ය නැහැ. වැදගත් ප්‍රශ්නයක් තියෙනවා හිමි පැත්තට. දැන් දිගින් දිගටම මේ මේ මූර්ති සමිති කරන කට්ටියගේ මේ රහන් පිළිවෙලක් තමයි මේ කරගෙන යන මැදින් පිළිවෙල කඩාවත් පල් කරන එක. ඇයි ඔබතුමාලා රජයක් විදිහට මේ එක්කෝ දුම්රිය වර්ධනයක් කරයි අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යන්න බාධාවන් දිගින් දිගටම ඇති වෙනවා නම් යම් යම් කණ්ඩායම් වලින් ඒ සඳහා මම හිතන්නේ හමුදාවේ නුනත් මම හිතනවා ජනතාව ඉන්න ඕන තරම්
පුහුණු කරලා මේ ආයතන වලට බඳවා ගන්න පුළුවන් වෙනවා. මොකද විනයක් අරගෙන කටයුතු කරන්න පුළුවන් වෙයි. මොකද මම එකක් කියන්න ඕන මේ වෘත්තීය සමිතී වල කීප දෙනෙක් පමණයි මේකට විරුද්ධ. මේක ඇතුලේ ඉන්න 99%ක් සේවකයන් පිරිස මේකට විරුද්ධ නැහැ. ඔවුන්ටත් අවශ්‍ය වෙන්නේ කාර්යක්ෂමතාවයේ මත පදනම් වෙච්ච වැටුප් ක්‍රම. කාර්යක්ෂමතාවයේ මත පදනම් වෙච්ච උසස් වීම. කාර්යක්ෂමතාවයේ පන්තව පදනම් වෙච්ච ප්‍රසාද දීමන. දැන් මේ වෘත්තීය සමිති කැමති මේ වෘත්තීය සමිති නායකයෝ මම කියන වෘත්තීය සමිති නෙවෙයි මේ නායකයෝ කැමති අර ඒකාබද්ධ කිවිසුම් වගේ ඒවා කියනකට වැඩ කරන බුද්ධලයටයි වැඩ නොකරන බුද්ධලයටයි දෙදෙනාටම එක හා සමාන සැලකේ. නිසා ඒක තමයි අපි කියමු පෙරේ සාමූහික කිවිසුම් වලින් ඉවත් වෙන්නේ. සාමූහික කිවිසුම වෙනුවට අපි මේ අමාත්‍යයන් සඳුන්වා දෙනවා ලංකා විදුලි බල මණ්ඩලයටත් ලංකා කණිත ලිපි සංස්ථාවටත් කාර්යක්ෂමතාවයේ මත පදනම් වෙච්ච වැටුප්තල කාර්යක්ෂමතාවයේ මත පදනම් වෙච්ච උසස් වීම කාර්යක්ෂමතාවයේ මත පදනම් වෙච්ච ප්‍රසාද දීමන ප්‍රසාද දීමන ලබා දෙන්න ඕන හැම එක්කෙනාටම නෙවෙයි ප්‍රසාද දීමනව ලැබෙනකට වැඩ කරපු මිනිහටයි වැඩ කරපු නැති එක්කෙනාටයි සිලෝ දැනට ලැබෙන්න ඕනේ නැහැ. ඒ නිසා අපි අප්‍රේල් මාසේ බොහෝ ආයතන වල ප්‍රසාද දීමන ලබා දීමේ කටයුතු තියෙනවා. ඔවුන්ට යම් පහසුකම් ලබා දෙන කටයුතු කරනවා. ඒ ලබා දීමේදීත් අපි නිර්ණායකයක් හැටියට ගන්නේ සේවයට වාර්තා කර සේවයේ වැඩ කර වාර්තා කර වැඩ කටයුතු කරපු විනයගරුකව සේවයේ ස්ථානයේ කාර්යක්ෂම වැඩ කරපු පිරිසට පමණයි ඒ කටයුතු සඳහා අපි ප්‍රමුඛතාවය ලබා දෙන්නේ. ඒ අනුව අපි කටයුතු කරනවා. ඒ නිසා වැඩ කරන සේවකයන් ආරක්ෂා කර ගැනීම සඳහා වැඩ පිළිල ක්‍රියාත්මක වුණොත් ඔය ආයතන වල ඒ කටයුතු ඒ ආකාරයෙන්ම සිද්ධ වෙයි. ඒ නිසා මම හිතන්නේ ඉතින් නුදුරියද මේක සිදු වෙයි කියලා. දැන් වෘත්තීය සමිති නායකයෝ තවත් කියන දෙයක් තමයි මේ පෞද්ගලික නිර්ණය කරොත් එහෙම තමන්ගේ රැකියාව නැති වෙන අවදානමක් තියෙනවා කියන කාරණා. එහෙම අවදානමක් තියෙනවද මේ වැඩ කරන සේවකීන්ගේ රැකියාව අවදානමක්? නෑ රැකියාව අපි ඔවුන් එක්ක සාකච්ඡා කරලා උන්ට පැහැදිලිව කියලා තියෙනවා. මේක මේ අපි කාත් එක්ක හරි රාජ්‍ය පෞද්ගලික පෞල් ව්‍යාපාරයක් හිටට යෑමේදී හෝ පෞද්ගලික ව්‍යාපාරයක් හිටට යෑමේදී පළවෙනිම කරන්න ඕන දේ තමයි මානව සම්පත් විගණනයක් සිදු කිරීම. ඒ මානව සම්පත් විගණනයේදී අපි අඳුර ගන්න ඕන අතිරික්තයක් තියනවාද අපිට ඇත්තටම පුරප්පාඩු තියනවාද කියන එක. අපි අතිරික්තයක් තියනවා නම් අපි බලන්න ඕන පුරප්පාඩු තියෙන තැන් වලට ඒ සේවකයන් නිලධාරීන් පුහුණු කරලා යොදවන්න. එහෙම බැරි වුණොත් තමයි අපි බලන්නේ අතිරික්තය වෙනුවෙන් කටයුතු කරන්න ඕන කොහොමද කියන එක. අපි අනිවාර්යයෙන්ම වෘත්තීය සමිති කියන එකක් නැති වෙනවා. රාජ්‍ය පෞද්ගලික හවුල් ව්‍යාපාරණයකට පෞද්ගලික ව්‍යාපාරණයකට වෘත්තීය සමිති කියන එකක් නැති වෙනවා. එතකොට දැන් වෘත්තීය සමිතියක නායකයෙක්ට පැවැත්මක් නැති වෙනවා. වෘත්තීය සමිති නායකයෙක්ට නිදහස් වෙලා වැටුප් ලබා ගැනීමේ තියෙන අයිතිය නැති වෙනවා. වෘත්තීය සමිති නායකයෙක්ට අර වැඩ කරත් නැතත් ප්‍රසාද දීමන ඒ ලැබීමේ අයිතිය නැති වෙනවා. වෘත්තීය සමිති නායකයන්ට තමන්ගේ වෘත්තීය සමිති පවත්වාගෙන යාම සඳහා අර සේවා ස්ථාන මාරු මණ්ඩලයේ වාඩි වෙන එක ඒව නැති වෙනවා. කල්පනා කරලා බලන්න ඇයි මේ සමහර වෘත්තීය සමිති වලට විතරක් පිරිස එකතු වෙන්නේ කියලා. ඇයි ඒවා ගිහිල්ලා වාඩිනෝ ට්‍රාන්ස්පෝර්ට් එකේ. ට්‍රාන්ස්පෝර්ට් එකේ අවස්ථා දීලා තියෙනවා මේ එක්තරා වෘත්තීය සමිතිය දෙකට වාඩි වෙන්න. එතන ඒ වෘත්තීය සමිතියේ ඉන්න කෙනා තමයි කියන්නේ මෙන්න මෙයා මෙතනට දාන්න ඕන. අපේ සමාජිකයා මෙන්න මේතන තියාගන්න ඕන. අපේ සමාජිකයා මේතන ඈත දාන්න එපා. ඉතින් ඒ නිසා තමයි මේ තත්ත්වය තියලා තියෙන්නේ. ඒ නිසා පළවෙනි දේ මට මගේ විශ්වවිද්‍යාලය තුල තියෙන අමාත්‍යංශයේ ආයතනවල අපි පැහැදිලි තීන්දුවක් අරගෙන තියෙනවා. මින් ඉදිරියට වෘත්තීය සමිති වලට ට්‍රාන්ස්පෝර්ට් වල අපි වාඩි වෙන්න දෙන්නේ නැහැ. ඒක කළ යුත්තේ පාලන අධිකාරිය විසින්. Human Resource Department එකේ තියෙන මානව සම්පත් කළමනා කරන දෙපාර්තමේන්තුවක් හැම ආයතනයකම ඒ ආයතනයේ තමයි තීන්දුවගත යුත්තේ සේවකයන් සුදුසු තැන් වලට ස්ථානගත කිරීම. ඒ නිසා සේවකයන් බිය විය යුතු නැහැ. තමන්ගේ සේවය අහිමිවීම රැකියා අහිමි වීම පිළිබඳ හැබැයි වැඩ කරන්න නැති කවුරු හරි ඉන්නෝ නම් ඉතින් එහෙම බය වුණාට කමකුත් නැහැ. මේකට ඒ පිළිබඳව මට කියන්න බෑ. ඒක මානව සම්පත් විගණනයක් කරන්න ඕන. ඒ මානව සම්පත් විගණනේ මට හැඟෙන දෙයක් තියෙනවා පෞද්ගලිකව. නමුත් මම ඒක උත්සාහ කරනවා මානව හිමිකම් විගණනයක් කිරීම සඳහා මානව සම්පත් විගණනයක් කිරීම සඳහා අපි දැනටමත් සංවර්ධන නියෝජිත ආයතනත් එක්ක සාකච්ඡා කරනවා. ඔවුන්ගේ සහය සහ ආයතන ඇතුළේ ඉන්න මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් එක්ක යම් දෙයක් කරන්න ඕන. දැන් ගත්තොත් එහෙම කබඩා පර්යන්තයේ දැන් ඉන්නේ 2820ක් පමණ ඉන්නේ. නමුත් කාඩර් එකේ තියෙනවා 4000ක් ඉන්න ඕන කියලා. හැබැයි කාඩර් එක වෙනස් වෙන්න ඕනද කියලා අපි තීන්දුව කරනවා. කාඩර් එක හදලා තියෙන්නේ හිටපු සේවකයෝ ගන්නද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම
ඇගීමක් කරලා තමයි කටයුතු සිද්ධ වෙන්නේ. මම හිතන ඔබතුමන්ලා අද මේ සාකච්ඡාව තියාගන්න ඉන්ධන බෙදා හැරීම ඔබතුමන්ට හොඳ පණිවිඩයක් තියෙනවනේ දෙන්න. ඉන්ධන අඛණ්ඩව පවත්වාගෙන යෑම ඒක ඔබතුමා වෙන දවසක මේ සාකච්ඡාවයි දිගන්න. මේ ආන්දේව දැන් මේක අපි දැන් පෞද්ගලිකව යොමු වෙනවා. දැන් මම හිතන ඔබතුමා කොච්චර ප්‍රශ්න ඇහුවත් අද මම මේ මාතෘකාවෙන් පිට යන්නේ නැහැ. ඒ නිසා ඔබතුමාලට මේ බෙදා හැරීම පිළිබඳව බෙදා හැරීමේ කටයුත්ත පිළිබඳව හරි මිල ගණන් අඩු වීම පිළිබඳව හරි මොකක් හරි තියෙනවා නම් ඔබතුමාට ප්‍රශ්න. අර අපි තව දුරටත් සේවකයන් අපෙන් ඉල්ලීමක් කරලා තියෙනවා මේ වෘත්ති සමිති සමහර පිරිස් වලින් ඇතිවිය හැකි බලපෑම් තරජන නිසා උන්ට ආරක්ෂා දෙන්න කියලා. ඇත්තටම ආරක්ෂක හමුදා වැඩියෙන්ම යොදවන්න කියලා කිව්වේ මොකද ඔබ කල්පනා කරලා බලන්න මේ තියෙන ඉන්ධන නල පද්ධතිය යම් ආකාරයක මේකට යම් කඩාකප්පල් කටයුත්තක් කරොත් මේ ආයතනයේ මේ ඉන්ධන බෙදා හැරීම පමණක් නෙවෙයි නවතින්නේ මුළු රටේම බලශක්තිය පිළිබඳව ගැටලුවට අපි මුහුණ දෙන්නේ. මේ නල පද්ධතිය තුල මේ නල පද්ධතිය යනවා නාගරික ප්‍රදේශ හරහා. නල පද්ධතියේ කවුරු හරි යම් කරදරයක් කළ තිබුණොත් එහෙම ඒ විනාශය අපිට හිතා ගන්න බෑ. ඒ නිසා තමයි අපි කිව්වේ යුද හමුදාව ආරක්ෂා යොදවන්න නල පද්ධතියටත් මේ ගැන්ට්‍රි වලටත් ඒ වගේම ගුවන් යානා ඉන්ධන ගෙන යාම ගුවන් යානාව බලාගෙන ඉන්නේ නෑ අපේ බෙදා හැරීමේ කටයුතු අඩාල වෙලා තියෙන්නේ අපේ මේ දුම්රිය ඇවිල්ලා මේ කටයුතු කරයි කියන එක. ඒ නිසා ඒක නිසියාකාරව යන්නත් ඒ වගේම තියෙන සිස්ටම් කන්ට්‍රෝල් එක. මොකද සිස්ටම් කන්ට්‍රෝල් එකේ තමයි මේක ඔටෝමේටඩ් සිස්ටම් එකක් තියෙන්නේ. ඒ ස්වයංක්‍රීය කටයුතු කරන සිස්ටම් එකට හානි කිරීමට ඊයේ උත්සාහ කරලා තිබුණා. ඊයේ නල පද්ධතියට හානි කිරීමට උත්සාහ කරලා තිබුණා. නල පද්ධතිය වහන්න දන්නේ නැති පිරිස් ගිහිල්ලා උත්සාහ කරලා තිබුණා. ඒ නිසා එවැනි කඩාකප්පල් ක්‍රියාවලින් තත්වයක් ඇති වුණොත් ඒ තත්වයෙන් මුළු රටටම බලපෑමක් ඇති වෙනවා. ඒ නිසා තමයි අපි ආරක්ෂාව යොදවලා තියෙන්නේ. ඒ ආරක්ෂාව තවදුරටත් පවත්වාගෙන යා යුතුයි කියලා මම විශ්වාස කරනවා. 80ක් නෑ මම හිතන්නේ ඒකට ඒ කියන්නේ අනිවාර්ය අපිට මූලිකව සේවයක් තියෙනවද බෑනේ සේවයේ අත්පිටුවීමල තියෙනවා ක්‍රමවේදයක් තියෙනවා චෝදනා පත්‍රයක් දෙන්න ඕනේ චෝදනා පත්‍රය උන්ට ලබා දෙයි මේ පරීක්ෂණ කටයුතු සිදු කරාට පස්සේ නමුත් පළවෙනිම කරන්න පුළුවන් දේ තමයි අනිත් සේවකයන්ට සේවා කිරීම සඳහා බාධාවක් නොවන ආකාරය කියන උන් අනිවාර්ය නිවාඩු වෙනවා ඒ නිසා දැන් උන් අනිවාර්ය නිවාඩු වල තියෙනවා ඒ ස්ථානවලට ඇතුල් වීම අත්පිටුවල තියෙනවා ඊට පස්සේ උන්ට චෝදනා පත්‍ර උන්ගේ එක් එක් කෙනාගේ කවුද ගිහිල්ලා සිස්ටම් කන්ට්‍රෝල් එකට ඩැමේජ් කරන්න හැදුවේ කවුද ගිහිල්ලා නල පද්ධතියට ඩැමේජ් කරන්න හැදුවේ කවුද ගිහිල්ලා පොළු වර්ගෙන ගිහිල්ලා සේවකයන්ට තර්ජනය කරේ බීමතින් කවුද ඇසුරුනේ කියන එක පිළිබඳව ඒක වෙන වෙනම උන්ට වෙන වෙනම චෝදනා පත්‍ර ලැබෙයි නමුත් පොදුවේ සියලු දෙනාට මේ අත්‍යවශ්‍ය සේවා නියෝග කඩකිරීමකට නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා ඒ සේවයේ ඉන්න පිරිස සේවකයන් නොවන පිරිසකුත් ඉන්නවනේ අර අශෝක රන්වල කියලා ඉන්නේ ජනතා විමුක්ති පෙරමුණේ දැන් සේවෙත් නැහැ වෘත්තීය සමිතියක් තියෙනවා කියලා මං හිතන්නේ පස් දෙනෙක්වත් නැද්දු කියලා. ඇවිල්ලා හැබැයි කතා කරන්නේ මුළු සේවාවම අඩපණ කරනවා කියලා. ඔය වගේම එක්කෙනෙක් අර වරායේ නැවුනවත් අන කතා කරා. ඒ නිසා අන්න ඒ වගේ පිරිස් වලට එරෙහිව නීතිමය පියවර වෙනම ගන්න. මම ආයෙ නැවත කතාවක් කියනවා අදාළ දේට විතරක් අද මම උත්තර දෙනවා ඔබතුමාලා වෙන ඕන ප්‍රශ්න වෙනත් මාධ්‍ය සාකච්ඡාවකදී කතා කරමු.